හරි මං බෙහෙත් ටික ලියලා දෙන්නම්. ටිකක් මහන්සි වෙන්න එපා, රෙස්ට් කරන්න මේ දවස් ටිකේම රෙස්ට් එකක් ගන්න අම්මා. මොකද මේ මහන්සි වෙන්න එපා, ඔයාට හතියේ එන්න පුළුවන්. ඔයාගේ ඇඟ වීක්. ඒක නිසා චුට්ටක් අම්මා බලන්න හරිද? හරි ඩොක්ටර් මං බලන්න. මං බෙහෙත් ටිකක් ලියලා දෙන්නම් ෆාමසියෙන් ගන්න. හරිද? හරි ඩොක්ටර්. අම්මේ මුකුත් කරන්න එපා, රෙස්ට් එකේ ඉන්න. මුකුත් කරන්න එපා, ඇඳට වෙලා ඉන්න. කෑම ටිකයි මේ වතුර ටිකයි ගෙනත් දෙන්න. හරි හරි. Few moments later. මේ ගෙවල්ද? මේ ගෙවල්ද? මේ ගෙවල් මෙහෙම තියෙද්දි මට ඉන්න පුළුවන් ද නිදහසේ? ඈ? ලෙඩක් හැදුනා, ලෙඩක් හැදුනා. ඇඟ කලිසම් දාලා. ලෙඩක් හැදුනා මේ ගෙදර ඉන්න පුළුවන් ද මට? ඈ ගෙවල් වල හැටි ආ සතු සරපයි ඇති මේ වාස්සේ. ඇයි මේ වස් කරන්න එන්නේ නෑනේ මම මට ලෙඩ හැදුනොත් එකෙක්වත් නෑ මේ වස් කරන්න. මේ ටොයිලට් එකක්වත් හෝදන්න එපා, ටොයිලට් එකක්වත් හෝදන්න එපා. මා බලන්න මිනිස්සෙක් ආවත් මුන් බලයි මොකද කියලා. මුන් කොහොමද එහෙම අයිකුන්ට කෙනෙකු විදියට ඉන්නේ කියලා. මම අස් කරොත් වැදලා කරලා තිබ්බොත් තමයි ටොයිලට් ඒ විදියට තියෙන්නේ. ගියාම පස්සේ හරියට පාවිච්චි කරන්න මේ ගෙදර එකෙක් දන්නේ නෑ එකෙක්. ලෙඩක් හැදිලා පාරුවේ ඉන්න පුළුවන් නෑ. ඉඳගෙන පාරුවේ ඉන්න පුළුවන්. තේ එකක් බොන්න වෙලාවක් තියෙනවා, කන්න වෙලාවක් තියෙනවා..